ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතෙන් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. මම අද ඔයාලගේ නිවසට අරගෙන ආවේ අපේ පොඩ්ඩන්ට පහසුවෙන්ම හදලා දෙන්න පුළුවන් පාන් එකක්. ඉතින් මේක වියලි පළතුරු මිශ්‍ර පාන් එකක්. අපි දැන් බලමු මේ පාන් හදාගන්නේ කොහොමද කියලා. මම අරන් තියෙනවා අට පිටි කෝප්ප දෙකක්, වියලි පළතුරු කෝප්ප කාලක්, මද උණුසුම් කිරි කෝප්ප කාලක්, අවුරුද්දට අඩු බබාලට වතුර පාවිච්චි කරන්න, බටර් කෝප්ප කාලක්, මේ වෙනුවට තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්, බිත්තර එකක්, බේකින් සෝඩා තේ හැඳි එකයි, ඊස්ට් තේ හැඳි එකයි, ලුණු තේ හැඳි භාගයයි. අවුරුද්දට අඩු බබාලට ලුණු එකතු කරන්න එපා. මුලින්ම මම පාන් හදාගන්න තැටියේ බටර් ටිකක් ගාලා ලෑස්ති කරලා පැත්තකින් තියනවා. ඊට පස්සේ මම බටර් ටික බෝල් එකකට දාලා හොඳින් බීට් කරගන්නවා. ඔයාලට බීටරයක් නැත්තම් මේක අතින් අනලා උනත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා බිත්තරය. ඔයාලා අතින් මිශ්‍ර කරනවා නම් පාන් පිටි එකතු කරලා ඊට පස්සේ ඒකට අනිකුත් අමුද්‍රව්‍ය එකතු කරලා පාන් එක හදාගන්න. මම බීටරේ පාවිච්චි කරන්නේ මොකද එතකොට ගොඩක් වෙලා නීට් කරන්න ඕනේ නැහැ. මට වෙලාව ඉතුරුයි. ඒකයි මම බීට් කරගන්නේ. ඉතින් බටරුයි බිත්තරයි හොඳට මිශ්‍ර වුණාට පස්සේ මම ඊස්ට් එකතු කරගන්නවා. ඔයාලගේ ඊස්ට් එක ඇක්ටිව් වෙන්නේ නැහැ කියලා හිතෙනවා නම් ඊස්ට් ටික වෙනම ඇක්ටිව් කරගෙන පාන් මිශ්‍රණයට එකතු කරන්න. මම අරන් තියෙන ඇක්ටිව් ඊස්ට් එකක්. ඉතින් ඒ හින්දා මම කෙලින්ම මේ මිශ්‍රණයට එකතු කරා. ඊට පස්සේ මම එකතු කරගන්නා බේකින් සෝඩා තේ හැඳි එක. දැන් මම එකතු කරගත්ත ලුණු තේ හැඳි භාගේ. ඊට පස්සේ මම ආටා පිටි ටික ටික එකතු කරලා මේක ආයි බීට් කරගන්නවා. මම කලින් කිව්වා වගේ ඔයාලට අතින් මිශ්‍ර කරගන්නත් පුළුවන් මේක. ඊට පස්සේ මම මද උණුසුම් කිරි කෝප්ප කාලෙ එකතු කරගන්නා. කිරි උණුවෙන් ගන්නේ ඊස්ට් එක ඇක්ටිව් වෙන්න. ඉතින් දැන් මිශ්‍රණය මම බීටර් එකෙන් අනාගෙන ඉවරයි. ඊට පස්සේ මම දැන් මේක ඔයාලට පේනවා ඇති ඩෝ එක හැදිලා තියෙන හැටි. දැන් මම මේකට එකතු කරගන්නවා වියලි පළතුරු කෝප්ප කාල. එකතු කරලා පළතුරු ටික පිටි මිශ්‍රණයට හොඳට එකතු වෙන්න අනා ගන්නවා. සේලම පළතුරු ටික පාන් මිශ්‍රණයට එකතු වුණාට පස්සේ මම මේ ඩෝ එක විනාඩි 5ක් හොඳට නීට් කරගන්නවා. ඔයාලා බීටර් එකක් පාවිච්චි කරන්නේ නැතුව මිශ්‍රණය අතින් හදාගත්තා නම් විනාඩි 10ක් විතර අතින් නීට් කරන්න. මොකද නීට් කරන තරමට පාන් එක සොෆ්ට් වෙනවා. ඉතින් මම මේ විදිහට පාන් මිශ්‍රණය අතින් හොඳට නීට් කරගන්නවා විනාඩි 5ක් විතර. පාන් මිශ්‍රණය නීට් කරගෙන ඉවරුණාට පස්සේ මම මේ මිශ්‍රණය වහලා ඩබල් සයිස් වෙනකන් තියනවා. ඉතින් මේ තියෙන්නේ එහෙම ඩබල් සයිස් වුණාට පස්සේ පාන් මිශ්‍රණය මම හොඳින් අතින් තෙරපලා මේකේ තියෙන වාතය ඉවත් කරගන්නවා. ඊට පස්සේ මම පාන් මිශ්‍රණයට පාන් ගෙඩියේ හැඩය අරගන්නවා. මේ විදියට අතින් නවමින් පාන් ගෙඩියේ හැඩය හදාගන්න.
මේ විදිහට පාන් ගෙඩිය හදාගත්තට පස්සේ මම පාන් ගෙඩිය බේකින් ට්‍රේ එකට දානවා. දාලා සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක් ප්‍රීහීට් කරපු oven එකක විනාඩි 35ක් මම බේක් කරගන්නවා. මට ගියේ ඒ කාලය. oven එකෙන් oven එකට මේක ටිකක් වෙනස් වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත පාන් ගෙඩිය. ඉතින් ගෙදරදිම බබාලට සෞඛ්‍ය ආරක්ෂිතව හදලා දෙන්න පුළුවන් අපිට මේ පාන්. ඒ වගේම මේ පාන් එක ගොඩක් soft බබාලට කන්න ලේසි. ඔයාලත් බබාලට හදලා දීලා බලන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.